ඔන්න බලන්න මම අද කොමඩු ලෙල්ලෙන් කෑමක් හදන්න තමයි හදන්නේ. දෝසි හදන්නේ කොමඩු ලෙල්ලෙන්. ඔන්න බලන්න. කොමඩු මේ දවස්වලට ගොඩක් ගුණයි කොමඩු මේ දවස්වල ගොඩක් රස්නෙනේ. ඊට වැඩිය රාමදාන්. ඉතින් මේ කට්ටියට කොමත් කොමඩු මේ දවස්වල ගෙදර ගේනවා ගොඩක්. අන්කේ සිසිල් ගතියට ගොඩක් හොඳයි කොමඩු. ඒ වගේම මම කොමඩු දැන් අපේ ලංකාවේ විදිහට ඇත්තම කියනවා නම් මොන හරි ඉතින් අහක දාන්න හිතෙන්නේ නැහැ. අහක දාන දෙයකින් මේ ප්‍රයෝජනයක් ගන්න තමයි ඕනේ. ඒකහන්ද මට හිතුණා මේ කොමඩු ලෙල්ල අපි හොඳ මේ රස කැවිල්ලක් හදවා ගමු කියලා හිත. බලමු කොහොමද හදන්නේ කියලා හිත. ඉස්සර ගස් මඤ්ඤොක ගහේ පස්පංගුව කෑවා වගේ සමහර වෙලාවට අපේ ලංකාවේ දැන් එහෙමත් කණ්ඩ වෙයි. දැන් තියෙන ප්‍රශ්න බලපුවාම ගොඩක් ප්‍රශ්න පිට තමයි ලංකාවේ අය ජීවත් වෙන්නේ. අද ගෙදර ගොඩක් කට්ටිය නැහැ. ඒකාන්ද ඉතින් කොමඩු ටිකක් තමයි කපාගත්තේ. ගොඩක් කට්ටිය ඉන්නවා නම් ඉතින් කොමඩු ගෙඩියෙන් බෑයක්ම කපන්න ඕනේ. අද මේ වගේ පොඩි පිකන් දෙකකට තමයි කපාගත්තේ. කොමඩු දෙල්ල අපි මේ වගේ සුද්ධ කරගන්නවා. දැන් මේ වගේ සුද්ධ කරගත්තා. දැන් මම හොදාගෙන ඉන්නම් මේ කැරි ටික. අපි මේ වගේ ගෑරු පුවකින් යන ගමනවා.
ඔන්න බලන්න අපි කොටුවට කපා ගත්තා අපේ රෙගි කියලා තමයි ඉතින් අර හැමතිස්සෙම කියවෙන්නේ කොමඩු ලෙල්ල. අපි හදාගමු බලන්න දෝසි දාන්න තමයි හදන්නේ. ඔන්න බලන්න මම දැන් මං කපාගත්ත ඒ කෑලි ටික මං ආපහු සුද්ධ කරගත්තා. මොකද කොමඩු කෑලි තියෙනකොට ටික අර මදේ වගේ තියෙනකොට වතුර උණුනෝ වැඩිනේ. ඒ නිසා මං හොඳට සුද්ධ කරගත්තා. දැන් මං සීනි අරන් තියනවා. මේ රෙසිපි එක හැබැයි ඉතින් මම මේ හිතලා හදන එකක් තමයි. සමහර විට ඉතින් හරියන්නත් පුළුවන් නොයන්නත් පුළුවන්. කොහොමත් මං කොහොමාරි කවන්නේ මං වීඩියෝ එක දානවා මේ YouTube එකට. හොඳද? සීනි අරන් තියනවා ග්ලාස් එකක්. සීනි ග්ලාස් එකෙන් ඕගොල්ලන් සමහර විට දැන් ওই පූල් දෝසි හදනකොට ගන්නේ සමසමව සීනි 500යි පූල් දෝසි 500යි. ඉතින් මට මෙතන කිරන්න හරි මේ මොනක්වත් නැහැ. මං සීනි මේ ටිකට සීනි ග්ලාස් 3 කාලක් විතර දාලා බලනවා. මදි වුණොත් ආපහු දානවා. මේ ග්ලාස් එකෙන් පුරවලා අරන් තියනවා සීනි. උනාට මං 3 කාලක් විතර වගේ තමයි දාන්නේ. මේ දැන් ආගම කියන වෙලාව ආගම කියන සද්දෙත් ඇහෙනවා. මං තව චූට්ටකින් තමයි වීඩියෝ එක කරන්නේ. භාජනයක් ලිපේ තියාගත්තා. ලිපේ තියාගෙන වතුර නැතුව දා ගන්නවා මේව. අපි කොමඩු ලෙඩි කියන්නේ නරකයි. දැන් කොමඩු පොතු ටික දැන් අපි සීනි ටිකත් එකතු කරගමු. ඔක්කොම සීනි ටික අල්ලයි වගේ හැබැයි බලමු. මට ඉතින් හිතුනේ හන්දා මොකද පුහුල් දෝසි හදනවා. ඉතින් ඒ විදිහට තමයි මේ මං හදන්න ගත්තේ. වෙනසකට තියෙන්නේ මේ කොමඩු දෙල්ලෙන් මේ දෝසි හදන එක තමයි මට හිතිච්ච විදිහට හිතුන නිසා තමයි මේ හදන්න ගත්තේ. ඔන්න බලන්න හොඳට වතුර උණලා තියෙනවා දැන්. දැන් ඔය වතුරෙන් හොඳට තැම්බෙන්න තියෙනවා. ඔන්න බලන්න දැන් බාගෙට තැම්බිලා තියෙන්නේ. අපි ඉතින් කොමඩු කාලා විසික් කරන කොමඩු ලෙල්ලනේ. ඉතින් අපි මේ වගේ හදාගෙන කන්න පුළුවන් නම් හොඳයි කියලා හිතුන නිසා තමයි මම ඔයගලන්ට මේ අයිඩියා එකක් විතරයි ගෙනාවේ. වෙනස් විදිහට හදා ගන්න පුළුවන්. ඕගොල්ලන්ට සමහර වෙලාවට ඉතින් වෙන අයිඩියා ඇති. සමහර වෙලාවට මම දන්නේ නැහැ. ඉතින් මන්ට හිතිච්ච විදිහට තමයි මම මේ හදන්න ගත්තේ. ඔන්න බලන්න අපේ දෝසි ටික හදා ගන්න දැන් හොඳට තැම්බිලා තියෙන්නේ. චූටි වල කෑලි වලට කපාගත්ත නිසා ගොඩාක් ඉක්මනින් තැම්බුණා. දැන් අපි මේ ටික බේරගමු. ඔන්න බලන්න අපේ දෝසි ටික හොඳට හරි ගින් තියෙනවා. අපි දැන් සීනි අතුර ගමු. ඇත්තටම පූල් දෝසි වගේම තියෙනවා. බලන්න නිකන් අපි මේ කාලා විසික් කරන කොමඩු ලෙල්ලනේ. ඔයගලන්ටත් පුළුවන් මේ වගේ හදාගන්න. මම මේ ඉතින් මට හිතිච්ච නිසා මේ අයිඩියා එකක් ඔයගලන්ට පෙන්නුවේ. ඔයගොල්ලොත් හදලා බලන්න. මේ ඇත්තටම ගොඩක් රසයි. මම චුට්ටක් එකක් කාලා බැලුවා. තව ඉතින් සීනි දැවුරුවට පස්සේ කෑවේ නැහැ. ඔන්න බලන්න ඇත්තටම හොඳට රසට ආවා. අපේ මොනවාද කොමඩු ඩෙඩි වලින් හදපු දෝසි එක පුහුල් දෝසි වගේම ආවා. ඇත්තටම ගොඩක් රසයි. ඕගොල්ලොත් හදලා කාලා බලන්න මේ වගේ. දැන් අහක දානවට වැඩිය මේ වගේ දෙයක් හදාගත්තාම ඉතින් මම නම් කියන්නේ ඉතින් හොඳයි කියන එක තමයි. ඉතින් කොහොමද ඉතින් අපි කොමඩු කාලේ විල්ලා ලෙල්ල විසික් කරන එකනේ. ඒකට වැඩිය හොඳයි මේ වගේ දෙයක් කරපුවාම කියලා හිතෙච්ච නිසා තමයි මම ඉතින් මේ වීඩියෝ එක කරේ.
ඔයගොල්ලොත් බලන්න මේක මේ හදලා කොහොමද කියලා. හොඳයි එහෙනම් සෑම දිනකටම තෙරුවන් සරණයි.